සාදරයෙන් පිළිගන්නවා Sarpaya YouTube channel එකට. ඉතින් මම අද කතා කරන්න ආවේ මගේ අලුත් PC එක ගැන. කලින් පෙන්නුවේ මගේ අනිත් PC එක. ඒක නෙමෙයි මගේ අලුත්ම එක. මේක තමයි මගේ අලුත්ම PC එක. ඉතින් අපි බලමු මේකේ තත්ත්වය කොහොමද කියලා. මම ඔයගොල්ලන්ට මේකේ පොඩි වීඩියෝ එකක් පෙන්නන්නම්. ඊට පස්සේ අපි මේකේ ස්පෙක්ස්, ඊට පස්සේ මම ගත්ත විදිය, ගාන ඔක්කොම විස්තරත් එක්ක මම ඔයාලට ඕන ෂොප් එක ගැන විස්තරයක් දෙන්න. මම මේක හදලා තියෙන used parts දාලා මම ඔයගලන්ට ස්පෙක්ස් එක දාන්නම් ඩිස්ප්ලේ එකේ. ඒ වගේ මම කියන්න මේක 128 SSD එකක්, ඒ වගේම 1TB hard එකක්, ඊට පස්සේ H81 Gigabyte Ultradurable motherboard එකක්, ඊට පස්සේ i5 4th gen processor එකක්, ඊට පස්සේ 600 watt power supply එකක්. එතකොට ඔයාලට මේ කේසින් එක ටිකක් අමුතු විදිහට පේනවා වගේ මේකේ පුළුවන් ෆෑන් 10ක් ගහන්න. ඉතින් එක්සෝස් ෆෑන් එකයි, ඊට පස්සේ වල ඉස්සරහා පේනවා තවත් ෆෑන් තුනක්, ඊට පස්සේ කූලින් වලටත් එක්ක තව ෆෑන් 6ක් වදිනවා. ඉතින් මේ කේසින් එක මේ වගේ PC එකකට සාමාන්‍යයෙන් හරිම ලස්සනයි, ඒ වගේම බජට්. ඉතින් ඒකයි මම මේ වගේ කේසින් එකක් දාලා මගේ PC එක හදාගත්තේ. ඕගොල්ලන්ට මේකට ග්‍රැෆික්ස් කාඩ් එකකුත් ගහගෙන සාමාන්‍යයෙන් මේ වගේ PC එකක GTA V වගේ ගේම් එකක් වුණත් ගහන්න පුළුවන්. මම GTA V දාලා නැති වුණාට මම Premiere Pro, ඊට පස්සේ After Effects, Photoshop වගේ මේ PC එකේ රන් කරනවා. මම ඔයගොල්ලන්ට ඒවයි සාමාන්‍යයෙන් ඒක දුවන විදිය, ඊට පස්සේ Android Studio වගේ වැඩ කරන විදිය පොඩි preview එකක් දාන්නම්. ඉතින් අපි කතා කරමු මේ PC එකේ සම්පූර්ණම cost එකයි, ඊට පස්සේ මේ monitor, keyboard, mouse ඔක්කොටම ගිය cost එකත් එක්ක මම ඔයගොල්ලන්ට full total එකක් දාන්නම්. ඉතින් අපි ඒක ගැන කතා කරලා බලමු. ඉතින් මේ PC එකේ එකම එක disadvantage එකක් විදිහට මම දකිනවා මේක DVD writer එකක් නැහැ. හැබැයි අද තෙන්න PC casings වල මම DVD writer එකක් එහෙම එනවා දැකලා නැහැ. ඒකෙන් තමයි ඒක එච්චරම අවුලක් වෙන්නේ නැහැ. ඉතින් මේ PC එකේ තවත් extra specs එකක් තියෙනවා. මේකේ LED fans off කරන්න අපිට වෙනම switch එකක් දීලා තියෙනවා. ඒකට මම ටිකක් කැමතියි, මොකද ඒකේ පොඩි ලක්ෂණක් තියෙනවා. ඉතින් මේ මොනිටර් එක 360 degree rotate කරන්න පුළුවන් මොනිටර් එකක්. මේක TG මොනිටර් එකක්. ඊට පස්සේ මේ කීබෝඩ් එක gamer කීබෝඩ් එකක්. මම මේක විස්තර දාරාසින් උනත් වලට ඕඩර් කරගන්න පුළුවන්. මම මේක shop එකේ විස්තර දාන්න. එතකොට මේ mouse එක bezel mouse එකක්. මේකේ prices ටික ඔයගොල්ලන්ට display එකේ කෝණයකින් වැටෙයි. අපි ඉතින් PC එක ගැන තව පොඩ්ඩක් ඉතින් මේ motherboard එක ගැන කතා කරනකොට මේ motherboard එකේ USB port 6ක් එනවා. ඉතින් ඒ වගේම අනිත් ports ටික මේ casing එක ගැන කතා කරනකොට casing එකේ තව USB ports 3ක් තියෙනවා. එතකොට USB ports ඔක්කොම 9ක් එනවා. ඒ වගේම මේකේ සාමාන්‍යයෙන් එන buttons ඒ ඔක්කොම එනවා. ඉතින් මේ wallpaper එක ඔයගොල්ලන් දකින්න ඇති live wallpaper එකක්. ඒ live wallpaper එක නම් මම යාළුවෙක් මගේ යාළුවා මේ live wallpaper එක අරන් තියෙන්නේ ඒ කියන්නේ $3කට විතර. ඉතින් එයා මට ඒක gift කරා. ඕගොල්ලන්ටත් ඕනනම් මේක හොයාගන්න පුළුවන්. මම ඒක ගැන පොඩි details ටිකක් දාන්නම්. ඕගොල්ලන්ට cost එක දකින්න ඇති. ඉතින් මේ PC එකේ සාමාන්‍යයෙන් මේ වගේ PC එකක් ඕගොල්ලන්ට ඕනම වැඩකට use කරන්න මේ computer එක ගත්ත කඩේ ගැන මම පොඩි විස්තරයක් දෙන්නම්. මම ගත්තේ Seoul trading කියන කඩෙන්. ඒක තියෙන්නේ අරංගල. මම ඔයගලන්ට Google එකේ location එකකුත් පල්ලෙහා description එකේ දාලා තියන්නම්. එතකොට එයාගේ number එකක්. ඉතින් ඔයගොල්ලන් එයාට කතා කරලා බලන්න. ඔයගොල්ලන්ට මාරම අඩුවට හොඳම බඩු දාලා සුපිරි PC එකක් හදාගන්න පුළුවන්. ඉතින් මේ දවස්වල කොරෝනා හින්දා මම මේ වීඩියෝ එක කරන දවස්වල සංචරණ සීමා දාලා තියෙනවා. ඉතින් මේ දවස්වල නම් කඩේ වහලා. ඉතින් සංචරණ සීමා
ගමම්ම කඩේ පටන් ගන්නවා. ඕගොල්ලන් එයාට කෝල් එකක් දීලා බලන්න. ඕගොල්ලන්ට මේ වැඩේ හොඳටම කරගන්න පුළුවන් තැන. මම රෙකමන්ඩ් කරනවා. ඉතින් අද වීඩියෝ එක මෙච්චරයි. අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. සුබ දවසක්.